ඔයාලා ඔයාලගේ වෙබ්සයිට් එක හදාගත්තා. බොහොම හොඳයි. දැන් අපිට තියෙන්නේ අපේ වෙබ්සයිට් එකට data input කරන්න. ඒ කියන්නේ ඔයාලගේ කම්පැනි ගැන විස්තර, ඊට පස්සේ ඔයාලගේ name banners, products ගැන විස්තර, ඒ වගේ දේවල්. අපි එකින් එක යමු. මම මේ වීඩියෝ එකේදී කියන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලට ප්‍රධාන වශයෙන් අපේ control panel එකේ මොනවද තියෙන්නේ කියලා. අපි ගත්තොත් උඩ මෙනු එකක් තියෙනවා මේ වගේ. වම් පැත්තෙත් මේ වගේ මෙනු එකක් තියෙනවා. එතකොට වම් පැත්තේ මෙනු එකේ උදාහරණයක් විදිහට අපි ගත්තොත් අපේ products ටික බලා ගන්න පුළුවන් මේ all products කියන link එකට ගිහින්. ඊට පස්සේ services, ඊට අමතරව අපේ primary details මේ වගේ. ඊට පස්සේ branding details, අපේ logo එක, favicon මේ වගේ details ටික ඔයාලට මේක හරහා manage කරගන්න පුළුවන්. website එකේ main banners, අමතර website articles, features, pricing details. ඒ කියන්නේ pricing details කියන්නේ packages වගේ තියෙනවනේ. ඊට පස්සේ ඔයාලගේ portfolio items, picture gallery එකේ තියෙන items, ඊට පස්සේ අමතර documents PDF වගේ upload කරගන්න ඒවා. ඊට පස්සේ ඔයාලගේ social media details, අපි කියොත් Facebook වගේ social media links දාන එක. testimonials, or like customers like testimonials, promotions, you can discount දෙන එක. ඊට පස්සේ credits දැන් අපිට SMS එක reload කරගන්න එක වගේ website එකේ contents සහ operations වලට අදාළ functions මේ වම් පැත්තේ තියෙනවා. එතකොට මේ උඩ තියෙනවා ඔයාලගේ sales බලා ගන්න. ඊට පස්සේ ඔයාලගේ stocks බලා ගන්න. ඒ වගේ හිතන්නකෝ යම් කිසි අවස්ථාවකට ඔයාලගේ වෙබ්සයිට් එක හදාගෙන ඉඳන් බලන්න ඕන වුණොත් මෙතන view website click කරන්න පුළුවන්. එතකොට වෙබ්සයිට් එක ඕපන් වෙනවා. ඊට අමතරව ඔයාලා දැනට මේ URL එකෙන් තමයි මේ වෙබ්සයිට් එක access කරන්නේ. හැබැයි ඉදිරි කාලෙදී ඔයාලට වෙබ්සයිට් එකට third party domain එකක්, LK domain එකක් .com වගේ domain එකක් link කරගන්න ඕන නම් මේ domain settings වලට ගිහිල්ලා ඒක කරගන්න පුළුවන්. එතකොට එතනට ගියාම මේ වගේ මම කියලා දෙන්න කොහොමද කරන්න කියලා. නමුත් මේ වගේ DNS හදලා අපිට domain එක automatically link කරගන්න පුළුවන්.